කන්න හදන්නේ. ගම කාලා නෙමෙයි ගමින් කාලා යන්න හදන්නේ මට පේන්නේ. රත්තරන් අයියට කියන්න හොඳ. ඔව් මල්ලි. මං හොඳ කපරිඤ්ඤකාරයනේ. ආ කපිරිඤ්ඤකාරයා. ඔව් හොඳ. ඔව්. ඔයද කියන මං හොඳ. මේ අර තු ඒක නෙමෙයි. ඔය දන්නවයි අර පුංචි කට්ටියට කියන්න එකක්. පුංචි කට්ටියට එකක්. ඔව්. ඇත්තටම හොඳ පුංචි කට්ටියට කියන මතක තිබුණා. ඈ. හරියට හරි. හරි ඒක තමයි. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඈ. හොඳ. ඈ. පොඩි කට්ටියට කියන්න ඕනේ. ඔව් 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 ඔව්. කවුනද? පොඩි කට්ටිය ටිකක් කියලා බලන්න ඕනේ. ඈ? ඔව් ඔව්. අම්මා. අනිවාර්යෙන්ම. අතිලව්වේ එනවා යනවා. අර එනවා යනවා කියන්නේ ඒක අර මේ මං දන්නව ඔහෙට ඒක එනවා යනවා කියලා අර මේ එනවා මේ යනවා. ඒ යනවා. පුංචි. ඔහෙගේ මූණ දැක්කම පස්සේ මට එන්නෙම නෑනේ. එන්නේ ඒක තමයි මගේ මූණ එච්චර සවුත්තු වෙලා දැන්. පුංචි. ඔව් පුංචි. පුංචි කට්ටියට පුංචි කට්ටියට. පුංචි කට්ටියට පුංචි කට්ටියට එකක් දෙන්න ඕන. ඔව් ඔව් ඔව්. ඇයි හඬන්නේ ඇයට වෙන්නේ මල්ලියේ? ඇයි හඬන්නේ ඇයට වෙන්නේ නංගියේ? ඔන්න තනම තු ගිහිල්ලා ගංගි. ආ රහත් වෙලා ඔව්. හිතේ අද හිරිකිතේ මේ. හිරිකිතේ බෑ නෙමෙයි අද කාලය යන්නේ පොඩි උන්ගුනුත් එක්ක මං දන්නවා. මං දන්නවා රත්තරන් අයියෝ මට ගස්සන්න තමයි හදන්නේ. ආ හරි ඔහේ හරි හරි කපිරිඤ්ඤකාරයෙක් කිව්වනේ. කපරිඤ්ඤකාරය කියන්නේ රත්තරන් අයියෝ හොඳ. ආ. අම්මපා හොඳ කොල්ලෝ ටිකක් ඉන්නවා නිකන් මව නංගලා චූ කරලා වක්කක් ගන්නෙ. ඔය අපොයි දැන් තුන් වෙලා ඇත්ත කට්ටියම. කට්ටිය චූ කරලා දැන් එපා වෙලා දැන්. අනේ අම්මපා හොඳ.